සියලුම දෙනාට යහපතක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අදත් මම ඔබත් එක්ක බෙදා හදා ගන්න යන්නේ ඉස්සෙල්ලාම පුංචි කතාවක්. මේ කතාව පුංචි වුණාට මේකෙන් දෙන පණිවිඩය නම් පුංචි නැහැ. මේ කතාවේ කතානායකයා තමයි පීටර්. පීටර් ඇවිල්ලා කතෝලික පවුලක කෙනෙක්. එයාට ඉන්නේ යාගේ බිරිඳ විතරයි. පීටර් හරි හොඳ මිනිහෙක්. කාටවත් කරදරයක් කරන කෙනෙක් නෙවෙයි. අහිංසක විදියට ජීවත් වෙච්ච, හැමදාම පල්ලියට ගියපු, දෙවියන් වහන්සේගේ වචනය අනුවම ජීවත් වෙන්න උත්සාහ කරපු කෙනෙක්. පීටර් තිබුණ ජීවිතේ හැමදාම ලොකු බලාපොරොත්තුවක්. එයාට ඕන වෙලා තිබුණ කවදා හරි දවසක දෙවියන් වහන්සේ මුණ ගැහෙන්න ස්වර්ගයේදී. එයා හැමදාම දෙවියන්ගෙන් ඉල්ලුවේ මට ඔබ වහන්සේව මුණ ගැහෙන්න ඕනේ. මට ඒකට අවස්ථාව හදලා දෙන්න කියලා. එක දවසක් පීටර්ට එයාගේ කාමරයේදී ඇහෙනවා කටහඬක්. හැබැයි කතා කරන කෙනෙක් පේන්න හිටියේ නැහැ. මේ කටහඬ පීටර්ට කියනවා හෙට මම නුඹට අවස්ථාව දෙනවා මාව මුණ ගැහෙන්න. මම ස්වර්ගයේ දොරටුව නුඹට විවෘත කරනවා. හෙට දවස් ඇතුළත නුඹට මේ අවස්ථාව ලැබෙවි. සූදානම්ව ඉන්න කියලා. එහෙම කියලා මේ කටහඬ නැති වුණා. පීටර් පුදුමයටපත් වුණා. එතකොටම පීටර්ට මතක් වුණා හරිනේ හෙට ඉරිදා හෙට පල්ලි යන දවස. එහෙමනම් හෙට මට අනිවාර්යයෙන්ම දෙවියන් වහන්සේ හම්බෙනවා. ඒකයි මට මේ පණිවිඩේ හම්බුනේ කියලා පීටර් බොහොම සතුටින් තමයි එදා නිින්දට ගියේ. පහුදා උදේ පීටර් අවදි වෙලා පල්ලි යන්න ලෑස්ති වෙනවා. ඒ අතරතුරේ පීටර්ගේ බිරිඳ ඇවිල්ලා කිව්වා මට ටිකක් සනීප නෑ වගේ ඇඟට පතර මොකක් හරි අමාරුවක් දැනෙනවා. බැරිද මේ ටිකක් ඉන්න අපි යමුද බෙහෙත් ටිකක් ගන්න කියලා. ඊට පස්සේ පීටර් කිව්වා මෙච්චර දවසක් ඉතින් ලෙඩක් තිබුණෙත් නැහැ. ඕක ඔය පොඩි දෙයක් වෙන්න ඇති. අනිත් එක බලන්නකෝ අද මේ මට මේ වගේ ඔයා දන්නේ නැහනේ මෙහෙම ලොකු අවස්ථාවක් හම්බෙලා තියෙනවා දෙවියන් වහන්සේ හම්බෙන්න. ඉතින් ඒකට මේ යන වෙලාවෙම ඔයා ලෙඩ වෙන්න එපා. ඉන්නකොම මේනකන් අපි ඇවිල්ලා ඒ ගැන බලමු දැනට ලොකු අමාරුවක් නැහනේ. ඔහොම ඉන්න කියලා. ඉතින් පීටර්ගේ බිරිඳ කිව්වා හරි කමක් නැහැ. වාට එච්චර ලොකු අවස්ථාවක් හම්බෙච්ච එකේ ඔයා අනිවාර්යයෙන් මේකට යන්න මටත් හරිම සන්තෝසයි. මොකද මගේ මේ ලෙඩේ ඒක පැත්තක තියන්න මට ඊට වඩා ලොකු සතුටක් දැනෙනවා. ඔයාට මේ දෙවියන් වහන්සේ හම්බෙන්න අවස්ථාව ලැබිච්ච එක සම්බන්ධයෙන්. ඒක නිසා ඒ ගැන හිතන්න එපා ඔයා යන්න කියලා. ඉතින් පීටර් යනවා පල්ලියට. ගිහිල්ලා දැන් පීටර් බලාගෙන ඉන්නෙම කොතනදීද දෙවියන් වහන්සේ දැන් හම්බෙන්න මේ අවස්ථාව උදා වෙන්නේ කොහොමද මේක වෙන්නේ? මගේ ඉස්සරහා ප්‍රාදුර්භූත වෙයිද? පෙනී සිටීද? කොහොමද මේක වෙන්නේ? කියලා දැන් මේ පල්ලි අවශ්‍ය දේව මෙහෙයන්ටත් සහභාගී වුණා. කාලය කෙමින් ගෙවිලා ගියා. හවස් වුණා. හැබැයි පීටර්ට දෙවියන් වහන්සේව හම්බුනේ නැහැ. පීටර් ඒ ගැන කල්පනා කර කර තවත් කාලය ගත කරා. නමුත් පීටර්ට තේරුණා මම මෙහෙම බලන් ඉන්න එකේ තේරුමක් නැහැ කියලා. ඒ වගේ මෙයාට මතක් වුණා මං උදේ එනකොටත් මගේ බිරිඳ අසනීපෙන් හිටියේ එහෙනම් දැන් මම යනවා එයාට බෙහෙත් ටිකක්වත් අරගෙන දෙන්න මොනවා කරගත්තද දන්නේ නැහැයි කියලා. ඊට පස්සේ පීටර් යනවා ගෙදර. ගෙදර යනකොට පීටර්ගේ බිරිඳ ඉන්නවා ඇඳේ වැතිරිලා. පීටර් දැන් ඕනේ යාට වෙච්ච ප්‍රශ්නේ කියන්න දෙවියන් වහන්සේ හම්බුනේ නැහැ කියලා. ඒක කියන්න ඕනේ. හැබැයි පීටර් කතා කළාට පීටර්ගේ බිරිඳ කතා කළේ නැහැ. ආයේ කවදාවත් එයා කතා කළේ නැහැ. පීටර්ගේ බිරිඳ යන්න ගිහිල්ලා. එයාට මොකක් හරි තිබුණ අසනීප නිසා එයා යන්නම ගිහිල්ලා. ආයේ කටින් එයාට කතා කළේ නැහැ. පීටර් හරියට දුක් වුණා. මට උදේ කියද්දිත් බෙහෙත් ටිකක් අරන් දෙන්න කියලා මම ඒක කළේ නැතුව මම ගියා. මට තිබුණා යාට බෙහෙත් ටිකක් අරගෙන දෙන්න. ඇයි මං එහෙම කළේ කියලා පීටර් ගොඩාක් පසුතැවිලි වුණා. එයා ගොඩක් දුක් වුණා. ඔන්න එතකොට මෙයාට ආපු සැරයක් අර කටහඬ ඇහුණා.
පීට කොහොමද? පීට කියනවා මම ඔබ වහන්සේ හම්බෙන්න සෑහෙන බලාගෙන හිටියා. ඒ ස්වර්ගයේ දොර ඇරුන් නැහැනේ. ඔබ වහන්සේ මා ඉදිරියේ පෙනී සිටියේ නැහැනේ. ඇයි එහෙම කළේ? මගේ දවසම ගත වෙලා ගියා. උදේ මම යනකොට මගේ බිරිඳ අසනීපෙන් හිටියේ. මම ඒකටත් මුල් තැන දෙන්නේ නැතුව ඔබ වහන්සේම විශ්වාස කරගෙන ආවා. ඇයි ඔබ වහන්සේ මෙහෙම කළේ? එතකොට ඒ කටහඬ කියනවා මම ඔබට අවස්ථාව දුන්නානේ. මං දොර හැරියානේ. ඒත් ඔබේ දොරෙන් ඇතුළට ආවේ නැහැනේ. එතකොට පීට කියනවා මේ මොන කතාවක්ද ඔබ වහන්සේ කියන්නේ? මං කොහෙද ඒ දොර තිබුණේ? මම දැක්කේ නැහැනේ. එතකොට ඒ කටහඬ ආයේ කියනවා ඇයි ඔබේ ළඟ ඔබේ නිවසේම තිබුණානේ ඒ දොර. ඔබ දැක්කේ නැහැනේ. එතකොට පීට කියනවා මට මේක තේරෙන්නේ නැහැ. මේක හරි මට හතර බීරි කතාවක්. ඔබ මට ඒක තේරුම් කරලා දෙන්න. එතකොට ඒ කටහඬ කියනවා ඇයි පීට ඔයාට උදේ වාගේ බිරිඳ අසනීපයි කිව්වනේ. ඇයි ඔයාට බැරුණේ යාට බේත් ටිකක් අරගෙන දෙන්න. එතකොට පීට කියනවා ඔබ වහන්සේ මට එහෙම කියන එක වැරදීනේ. ඔබ වහන්සේම මට කියලා මම ඔබ වහන්සේව හම්බෙන්න අවස්ථාව දෙනවයි කියලා. ඊට පස්සේ ඔබ වහන්සේ දැන් කියනවා ඇයි බිරිඳට පේත් අරන් දුන්නේ නැත්තේ කියලා. එතකොට මේ කටහඬ කියනවා ඉතින් බිරිඳට බෙහෙත් අරගෙන දීම තමයි මගේ ළඟට එන්න තිබුණ මාර්ගය. මගේ ළඟට එන්න තිබුණ පාර තමයි මේ දොර තමයි මම විවෘත කරේ. මතක් තියාගන්න පීට ඔබ ආවට සිටින අය, ඔබත් එක්ක ගනුදෙනු කරන අය, ඔබේ ආසන්නම පුජ්‍යලයෝ. ඒගොල්ලන්ට ඔයා සලකන්න ඕනේ. ඒගොල්ලන්ව සතුටින් තියන්න ඕනේ. ඒගොල්ලන්ගේ දුක සැප බලන්න ඕනේ. එහෙම කරන එක තමයි ඔයාට මගේ ළඟට එන්න තියෙන පාර. මම පාර පෙන්නලා තියද්දිත් ඔයා වෙන කොහෙදෝ පාරක් හොයාගෙන ගියා. නමුත් ඔබ දන්නවද පීට ඔබේ බිරිඳ මාව හොයාගත්තා. ඒ ආසනීපයක් තියාගෙනත් පුදුම විදියට සතුටුුණා. අනේ අද මගේ මහත්තයර දෙවියන් වහන්සේ හම්බෙනවා. ඒක නිසා එයා යවන්න ඕනේ. එයාගේ මුළු ජීවිතේම කැප කළා ඔයාව යවුවා. එයාගේ අසනීපය ගැන එයා හිතුවේ නෑ. එයා සතුටුුණා. මම අසනීපෙන් හිටියත් අද මගේ මහත්තයර දෙවියන් වහන්සේ හම්බෙනවා කියලා. ඇත්තරම පීට එයාට මාව හම්බුණා. මාව හොයාගෙන ගියපු ඔයාට මාව හම්බුනේ නෑ. මොකද ඔයාට තේරුම් ගන්න බැරි වුණා පීට. ඔයාගේ ළඟ මේකට පාර තිබිච්ච වගේ. මතක තියාගන්න. දෙවියන් වහන්සේට ලං වීමේ පාර ඔබ ළඟමයි තියෙන්නේ. ඔබ ඒක හොයාගෙන එහි මෙහි ඇවිද්දට පාර ළඟම තියෙනවා. මේ කතාවට අනුව මම දෙවියන් වහන්සේ කියලා කිව්වට දෙවියන් වහන්සේ එහෙම නැත්නම් අපේ වචන වලින් කිව්වොත් බුද්ධ නිර්වාණය අල්ලාහ් දෙවියන් මේ ඔක්කොම මේවට සම්බන්ධ වීමේ මාර්ගය තියෙන්නේ ඔබ ළඟමයි. හැබැයි ඔබ හැමදාම මේ මාර්ගය එළියෙන් හොයනවා. මේ මාර්ගය එළියෙන් හොයන නිසාම ඔබට හම්බෙන්නේ නැහැ. ඔබ ළඟම තියෙන දෙයක් එළියේ සොයන කල කෙසේනම් හමුවන්නද? ඔබ ළඟම තියෙන දෙයක් ඔබ එළියේ සොයන තාක්කල් ඔබට කිසිදා හමුවන්නේ නැහැ. ඒ තිබෙන්නේ ඔබ ළඟමයි. නමුත් හැමදාමත් පරිබාහිර ලෝකේ කරුණ හොයන්න පුරුදු වෙච්ච අපි හැමදාම හිතාගෙන ඉන්නේ අපිට ඕනේ හැමදේම තියෙන එළියේ කියලා. අපි එහෙම තමයි හිතාගෙන ඉන්නේ. ඒක නිසාම තමයි අපි එළියේ දේවල් හොයාගෙන යන්නේ. නමුත් සැබෑම මාර්ගය, සැබෑම ගමන තියෙන්නේ ඔබේ ඇතුළාන්තේ. ඔබේ ඇතුළාන්තය ගොඩනැගෙන තරමට, පිරිසිදු වෙන තරමට, සුද්ධවන්ත වෙන තරමට තමයි ඔබට මේ මාර්ගය පෑදෙන්නේ. මේ මාර්ගය ඔබට පෙනෙන්නේ. ඒකෙන් අදහස් වෙන්නේ බාහිරය අවශ්‍ය නැහැ කියන එක නෙවෙයි. ඔබට මේ බාහිරය සමග එළිය සමග තියෙන ලොකු ගනුදෙනුවක්. ඔබවට පරිසරය සමග. අන්නේ ගනුදෙනුව හරියට කරනකොට තමයි ඔබට අවස්ථාව ලැබෙන්නේ ඔබේ ඇතුළාන්තය පිරිසිදු කරගන්න. ගෙදර ඉන්න සැමියාට කන්න ටික නැතුව තියෙද්දි, බත් ටික උයලා නැතුව තියෙද්දි, සමහරවිට ඔහු ආදරයෙන් රැක බලා ගන්නේ නැතුව තියෙද්දි ඔබ ගිහිල්ලා පොයේ දවසේ පන්සලේ සිල් ගත්තට වැඩක් නැහැ. ඒක තමයි ඇත්ත. ඔබ පන්සලේ ගිහිල්ලා සිල් ගත්තට වැඩක් නැහැ. මේකෙන් අදහස් වෙන්නේ සිල් ගන්න එක වැඩක් නැහැ කියන එක නෙවෙයි. හැබැයි ඔබට gedara dore යුතුයකම් ටික hina වෙලා එදාට කරන්න පුළුවන් නම්
සමහරවිට අපි හිතමු එදා දවසෙත් ගෙදර ප්‍රශ්නකුත් තියෙනවා. අපි හිතමු නොහොඳ නෝකාඩුවකුත් තියෙනවා. ඒත් ඔබට පුළුවන් නම් එහෙම තියෙද්දිත් hina වෙලා ඔබේ වැඩ ටික කරන්න. හරි කමක් නැහැ. ඔයා තරහෙන් ඉන්නකො. හැබැයි මම තරහ නැහැ. මම මගේ යුතුයකම් ටික කරනවා. මම මගේ දරුවන්ට යුතුයකම් ටික කරනවා. ඕගොල්ලෝයි මගේ අතර තියෙන මේ ගනුදෙනුව මම පියවනවා මගේ පැත්තෙන්. ඔබ පියවනවද නැද්ද? ඔබ ඒක ගෙවනවද නැද්ද කියන එක ඔබේ වැඩක්. හැබැයි මම මගේ වැඩේ කරනවා කියලා ඒක කරන්න පුළුවන් නම් සිල් ගත්තා වගේ තමයි. සිල් ගත්තා වගේ තමයි. එහෙම නැත්නම් දෙවියන් වහන්සේ වෙත යන දොරටුව දෙසට පා තැබුවා හා සමානයි. මතක තියාගන්න අපි මේ ලෝකෙට ඇවිල්ලා තියෙන්නේ තනියම කියලා අපි කිව්වට අපි කතාවට කියන්නේ තනිවයි උපන්නේ තනිවයි මැරෙන්නේ කියලා. අපි ඇවිල්ලා තියෙන්නේ තනියම නෙවෙයි. අපි කතාවට කියන්නේ ජීවිතය ගැන කතා කරද්දී මේ ලබා උපන් හැටි මේ මගේ කරුමේ මතක තියාගන්න අපි මේ ලෝකෙට එන්නේ අපි අවටතා පිරිසකුත් එක්ක. ඒගොල්ලෝ තමයි ඔබේ ළඟම ඉන්නේ. කවුද? අම්මා, තාත්තා, සැමියා, බිරිඳ, දරුවෝ. ඒගොල්ලෝ ඔක්කොම ඔබත් එක්ක ගනුදෙනු කරපු කට්ටියක්. ඒගොල්ලෝ ඔබේ ළඟට ඇවිල්ලා එක්ක ඔබට ණය ගනුදෙනු පියවන්න ඉන්නවා. එහෙම නැත්නම් ඔබ ගනුදෙනු පියවනකම් බලාගෙන ඉන්නවා. අපි ඕක තේරුම් ගන්න බැරි වුණාම අපි ඒවා කරන්නේ නැතුව අපි එළිය දේවල් කරන්න ගිහිල්ලා අර ගනුදෙනු ටික ඉතුරු කරනවා. අපි යුතුයකම කරන්න ඕන. අපේ යුතුයකම ඒ ගනුදෙනුව පියවන්න ඕනේ. ඒ පියවනකොට තමයි ඔබ සුද්ධවන්ත වෙන්නේ. නමුත් අපි එහෙම පියවන්න කැමති නෑ. ඒක තමයි අපේ ඇතුලේ තියෙන අශුද්ධ ස්වභාවය, අපේ ඇතුලේ තියෙන කිලිටි ස්වභාවය, අපේ ඇතුලේ තියෙන අපිරිසුදුකම. අපි දේවල් කරන්නේ අපිට කරන දේවල් වල ප්‍රමාණයට. මං කියන්නේ එහෙම නෙවෙයි. සැමියා ඔබට නොසලකනවා වෙන්න පුළුවන්. දරුවෝ ඔබට නොසලකනවා වෙන්න පුළුවන්. ඔබේ සිත රිදවනවා වෙන්න පුළුවන්. අසල්වැසියා ඔබේ සිත රිදවනවා වෙන්න පුළුවන්. ඔබ අකමැති දේ කරනවා වෙන්න පුළුවන්. හැබැයි අපිට පුළුවන් නම් ඒවා කිසිත් නොසලකා ඔවුන් වෙනුවෙන් අපට කළ හැකි යමක් තිබේ නම් ඒ කරන්න. පවුලක් ඇතුලේ නම් ඒ යුතුයකම අපිට කරන්න පුළුවන්කම තියෙනවා නම් ඔයාගේ පැත්තෙන් ණයෙන් නිදහස් වෙනවා. ඒගොල්ලෝ සමහරලාට ණය තියාගෙන ඉදී ඒක අපිට ප්‍රශ්නයක් නෑ. මේ ලෝකෙ ඉන්න හැම මිනිසෙක්ම මේ ලෝකෙට එන්නේ මෙන්න මේ කරුණු කාරණා ටික සැකසিলা. ඔයාවට පරිසරයේ ඔබ ඇසුරු කරන අය මේ ඔක්කොමලත් එක්ක ඔබට ඒ කියන්නේ දෙවියන් වහන්සේට ලං වීමේ එහෙම නැත්නම් නිර්වාණයට ලං වීමේ අල්ලා දෙවියන් වෙත ලං වීමේ යතුරත් එක්කමයි ඔබ මෙහෙට ඇවිල්ලා තියෙන්නේ. හැබැයි ඔබ කවදාකවත් හිතුවේ නැහැ ඔබවට ඉන්න පරිසරයේ ඇතුළෙම මේ කරන ගනුදෙනුවක් ඇතුළේ මේක කරගන්න පුළුවන් කියලා. ඒක ඇතුළෙම ඔබට ඔබේ සිත පිරිසිදු කරගන්න පුළුවන් කියලා ඔබ හිතුවේ නැහැ. ඔබ හිතුවේ ඒක හැමදාම වෙන එළිය කොහෙන් හරි හොයන්න ඕනේ කියලා. ඔබ මෙහි ඉඳලා මක්කමට ගියාට වැඩක් නැහැ. ඔබ මෙහි ඉඳලා යෙරුසලමට දුවගෙන ගියාට වැඩක් නැහැ. ඔබ මෙහි ඉඳලා දලදා වඳින්න හරි එහෙම නැත්නම් මේ දඹදිව චාරිකා හරි ගියාට වැඩක් නැහැ. ඔබවට ඉන්න පිරිස ඔබ නිසා ඉන්නේ අසතුටෙන් නම්. ඔබේ හැසිරීම නිසා ඒගොල්ලෝ ඉන්නේ අසතුටෙන් නම් වැඩක් වෙන්නේ නැහැ. ඔබ ඉස්සෙල්ලාම ඔබ ළඟම ඉන්න අයට ඒ යුතුයකම කරන්න ඕන. සමහරවිට ඔබ යුතුයකම් කරද්දිත් ඒගොල්ලෝ අසතුටින් ඉන්න පුළුවන්. ඒක ඔවුන්ගේ ප්‍රශ්නයක්. හැබැයි ඔබේ ණය හරියට ගෙවීම ඇතුලේ ඔබට දැනෙන සතුට ඒක මං හිතන්නේ ඔබට කොහෙන්වත් ගන්න පුළුවන් එකක් නෙවෙයි. ඒක ඔබේ ඇතුළාන්තයේමයි ගොඩනගෙන්නේ. ඒ ඇතුළාන්තයේ ගොඩනගෙන සතුට තමයි ඔබට දෙවියන් වහන්සේ එහෙම නැත්නම් අල්ලා එහෙම නැත්නම් නිර්වාණය කරා යන්නට පාර පෙන්වන්නේ. ඔබ අහලා තියෙනවා කතාවක්. යේසුස් වහන්සේ කියලා තියෙනවා මා නුඹලාට අන කරන්නේ මාන් අයට ප්‍රේම කළ ලෙසම නුඹලාද අන් අයට ප්‍රේම කරන ලෙසයි කියලා. ඔකට සරල අර්ථය ගත්තම ඕන කෙනෙක් කියන්නේ අසල්වැසියන්ට ප්‍රේම කරන්න. මං අහන්නේ ඇයි අසල්වැසියන්ට? ඔය අසල්වැසි කියන්නේ කවුද? අල්ලපු ගෙදර කට්ටියද? ඔබ සිටින ගමේ ඔබේ නිවසට ආසන්නයේ තියෙන ගෙවල් ටිකද අසල්වැසියෝ නෑ. අසල්වැසියෝ කියලා කියන්නේ ඔබෙන් පරිබාහිරේ ඉන්න සියලුම දෙනා. ඒ සියලු දෙනා අතරිනුත් දැන් සියලු දෙනා කිව්වා මුළු ලෝකයක් තියෙනවනේ. හැබැයි ඒ සියලු දෙනා අතරිනුත් ඔබත් එක්ක ගනුදෙනු කරන පිරිසක් ඉන්නවා. අන්නේ පිරිස සමහරලාට අහම්බෙන් මුණ ගැහෙන අයත් ඉන්නවා. සමහරලාට හදිසිය අපෙන් උපකාරයක් බලාපොරොත්තු වෙන මිනිස්සෙක් පාරේ වැටිලා ඉන්න මිනිස්සෙක් උස්සලා වාඩි කරන එක. පාර පනින්න බැරුව ඉන්න කෙනෙක් පාර පන්නවන එක. ඒ අහඹු සිදුවීම්. ඒ හැරෙන්න ඔබේ ජීවිතේ
ඔබ ආසන්නයේම ඔබත් එක්ක නිරතුරු ගනුදෙනු කරමින් ඉන්න අසල්වැසියෝ ටිකක් ඉන්නවා. ඒ තමයි ඔබේ මව, පියා, බිරිඳ, දරුවන්, සැමියා මේ ඒ අසල්වැසියෝ ටික. ඔබෙන් පරිබාහිරේ ඔබ ආසන්නෙම තියෙන ටික. ඒගොල්ලන්ට තමයි ප්‍රේම කරන්න ඕනේ. කොහොමද ප්‍රේම කරන්න කියලා තියෙන්නේ? මා නුඹලාට අන කරන්නේ මා අන් අයට ප්‍රේම කළ ලෙසම නුඹලාද අන් අයට ප්‍රේම කරන ලෙසයි. මොකක්ද මේ කතාව? මා නුඹලාට අන කරන්නේ මං උඹලට අන කරනවා. ඒ කියන්නේ මේක මේ ප්ලීස් අනේ කියන එකක් නෙමෙයි, ඕඩර් එකක් දෙන්නේ. එහෙම කරන්න. එහෙමමයි කළ යුතු. අනක් කඩ කරන්න බෑ. හමුදා කණ්ඩායමක ප්‍රධානියෙක් දෙන ඕඩර් එක කඩ කරන්න බෑ. එයා කියන එක තමයි කරන්න ඕන. මේකත් ඒ වගේ ඕඩර් එකක් අන කරනවා. කොහොමද අන කරන්නේ? මම කළා වගේම කරන්න. කොහොමද? එතකොට එහෙනම් ඉස්සෙල්ලා හොයාගන්න වෙනවනේ උන්වහන්සේ කළේ කොහොමද කියලා. මං කළා වගේ කරන්න කියලානේ කියන්නේ. එහෙමනම් උන්වහන්සේ කරපු එක ඉස්සෙල්ලාම හොයාගන්න වෙනවා. කවුරු හරි කියනවා මම මේ ගහේ නගිනවා වගේම ඔයත් මේ ගහේ නගින්න. එහෙනම් ඉස්සෙල්ලා යා ගහට නගින හැටි අපිට බලන් ඉන්න වෙනවනේ. ඒ වගේ තමයි. එහෙමනම් යේසුස් වහන්සේ කොහොමද මිනිස්සුන්ට ප්‍රේම කරේ කියලා එහෙනම් හොයාගන්න වෙනවා. කොහොමද? බහුතරයක් මිනිස්සු උන්වහන්සේව පිළිගත්තේ නැහැ. උන්වහන්සේට නිඳා කළා, අපහාස කළා, කරදර කරා. උන්වහන්සේ කිව්වහම මම යුදෙව්වන්ගේ රජුරෝ කියලා මිනිස්සු උන්වහන්සේව අල්ලගෙන ගිහිල්ලා කටුව තුන්නක් දැම්මා. දාලා කිව්වා ඔන්න රජකම. පහර දුන්නා. අවසානයේ ගෙනහිල්ලා කුරුසිය තියලා එන ගහලා මරලම දැම්මා. හැබැයි ඒ කිසිම තැනකදී අපිට අහන්න හම්බෙන්නේ නැහැ උන්වහන්සේ කෑ ගහලා කිව්වා කියලා ඒගොල්ලන්ට බැන්න කියලා. අවසාන මොහොතේ උන්වහන්සේ මොකද කියන්නේ? ස්වර්ගයේ වැඩවසන පියාණනි මේ මෝඩ මිනිස්සු මං කවුද කියලා දන්නේ නැතුව මට මේ කරපු අපරාධයට ඔවුන්ට සමාව දෙන්න. තමන්ට බැනපු ගහපු කටුවටුණු දාපු තමන්ව උස්සගෙන ගිහිල්ලා කුරුසියේ තියලා එන ගහපු මිනිස්සුන්ටත් තමන්ව මරලා දාන මිනිස්සුන්ටත් සමාව දෙන්න කියලා කියන්න කෙනෙකුට කොහොම හිතක් තියෙන්න ඕනද? අන්න උන්වහන්සේගේ ප්‍රේමය. ඒක තමයි උන්වහන්සේගේ ප්‍රේමය. ඒක තමයි ශ්‍රේෂ්ඨ. ඒක බුදුන් වහන්සේත් ඒ විදිහටම දේශනා කරලා තියෙනවා. ඔය කකචූපම කියලා සූත්‍රයක් තියෙනවා ත්‍රිපිටකයේ. මේ සමහර දැනුම මම අරගන්නේ ඔබට තේරුම් ගැනීමේ පහසුවට. නැත්තම් ඒව අවශ්‍යම නැහැ මේ ගැන කතා කරන්න. එතකොට ඒකෙදි කියන්නේ ඒ සැබෑම ශ්‍රාවකයෙක් නම් හොරු ඇවිල්ලා යාගේ අතපය කපාගෙන යද්දි එයාට සද්ද නැතුව ඉන්න පුළුවන් වෙන්න ඕනේ කියලා. මම දන්නවා ඒක අමාරුයි කියලා. ඒක ලේසි වැඩක් නෙවෙයි. ඒ තැනට සිතපත් කරගන්න ඒ තරමටම ඔබ ඉවසිලිවන්ත විය යුතුයි, ඔබ කාරුණික විය යුතුයි කියන එක තමයි මේ කියන්නේ. ඒක තමයි ඔවුන්ගේ අපිට පෙන්නපු මාර්ගය. දැන් එතකොට ඔබ කල්පනා කරලා බලන්න ඔබේ අසල්වැසියන්ට ඔබ කොහොමද ප්‍රේම කරන්නේ කියලා. මහත්තයා පොඩ්ඩක් අවුල් වෙලා නම් පොඩි නෝක්කාඩුවක් වුණා නම් උදේ තේක නැහැ. නෝනා උදේ තේක දුන්නේ නැත්තම් මහත්තයා හවසට ගේන්න කියපු එළවලු වලින් භාගය ගේන්නේ නැත්තම් ගේන්නේ නැහැ. දැන් මට ඒක අමතක වුණා. එහෙම තමයි කියන්නේ. මොකද උදේ තේකක් දුන්නේ නැහනේ. එහෙමයි ඒකේ රිසල්ට් එක දෙන්නේ. ඒකේ ප්‍රතිඵල දෙන්නේ මේ විදියට. ගනුදෙනු පියවනවා වෙනුවට ගනුදෙනුව වැඩි කරගන්නවා. සැමියා බිරිඳටත් බිරිඳ සැමියාටත් ජීවන්න තියෙනවා ණය කොටසක්. ඒක තමයි දෙන්න හම්බෙලා ඉන්නේ. වෙන මොකටද? දැන් දෙන්න එක නොහොඳ නෝකාඩු වෙලා දෙන්නගේ ණය වැඩි කරගන්නවා. දැන් කවද්ද ගෙවල ඉවර කරන්නේ? ගෙවල ඉවර කරගන්න විදිහක් නැහැ. ඔබ දවස ගානේ වැඩි කරගන්නවා. මොකද දෙන්නටම අවබෝධයක් නැහැ. හැබැයි එක්කෙනෙකුට හරි අවබෝධය තිබුණොත් එයාට තේරෙනවා නෑ මගේ මේ ලොකු ගනුදෙනුවක් මම මේක පියවන්න ඕනේ. මේක ඇතුලේ තමයි මට ගමන තියෙන්නේ. මම මේකෙන් නිදහස් වෙන්න ඕනේ. නිදහස් වෙනවා කියන්නේ අතහැරලා දාන එකට නෙවෙයි. ඒගොල්ලන්ව සතුටින් තියන්න Tamanට කළ හැකි හැමදේම කරලා hina වෙලා ඉන්න පුළුවන් වෙන එක. මම මගේ පැත්තෙන් ගෙවනවා, ඔබ ඔබේ පැත්තෙන් ගෙවනවද නැද්ද කියන එක ඔබේ වැඩක්. ඇත්තටම ඔබ එහෙම කරනකොට අනිත් පාර්ශ්වයේ ඉන්න කෙනාටත් ඒක දැනෙන්න පටන් ගන්නවා. ඔබේ මේ පිරිසිදු සිත දැනෙන්න පටන් ගත්තාම ඒගොල්ලොත් වෙනස් වෙනවා. ඒගොල්ලොනුත් වෙනස් වෙනවා. උදේ තේක හම්බුනේ නැතත් ඔබේ අතේ මිටේ මුදල් ප්‍රමාණයට ඔබට ගේන්න පුළුවන් ටික ඔබ අරගෙන එන්න ඕනේ. එහෙම තමයි කරන්න ඕනේ. සමහර අය ඉන්නවා ටිකක් නෝකාඩුව වැඩි නම් එහෙම දවස් ගණන් ගෙදර එන්නෙත් නැහැ. මොකටද රිද්දන්න. හරි බලමුකෝ මම නැතුව කොහොම කයිද කියලා.
මම නැතුව කොහොම කරයිද කියලා බලමුකෝ. එතකොට ඔබේ ණය ප්‍රමාණය තව වැඩි වෙනවා. ඇයි? බිරිඳ අපහසුතාවයට ලක් වෙලා, දරුවෝ අපහසුතාවයට ලක් වෙලා, ඒගොල්ලොන්ට සමහරවිට කණ්ඩ බොන්න නැතුව අපි හිතමු කණ්ඩ බොන්න තිබුණා කියලා. නමුත් ඒ ඇති වෙන සිත්‍රිද වීම, දරුවන් පත්වන අපහසුතාවයන් ඒව ලේසි නෑ. ඒව ලේසි නෑ. ඒවයින් ඔබේ ණය කන්ද ආයෙ වැඩි වෙනවා. මම මේ කතා කරන්නේ සාමාන්‍යම ජීවිතය ගැන. අපි හැමදාම හිතාගෙන හිටියේ දෙවියන් වහන්සේට ලං වෙන මාර්ගය, එහෙම නැත්නම් අල්ලා දෙවියන්ට, එහෙමත් නැත්නම් මේ නිර්වාණයට ලං වෙන මාර්ගය මේ පරිබාහිර ලෝකේ වෙනම හොයාගෙන යන්න ඕන එකක් කියලා. නමුත් මතක තියාගන්න, ඔබ මේ ලෝකෙට ඇවිල්ලා තියෙන්නේ ඒකට යන්න ඕනේ පාරත් එක්කමයි. මඟ පෙන්වන්නෙක් පමණයි අවශ්‍යලා තිබුණේ. මතක තියාගන්න. ඔබ අවට සියල්ලම සැකසීලා තියෙනවා. හැබැයි ඒ ටික තේරුම් කරගෙන කොහොමද මේ ටික කරන්න පටන් ගන්න කියලා කියන්න මඟ පෙන්වන්නෙක් පමණයි ඔබට අවශ්‍යලා තිබුණේ. අනිත් හැමදේම ඔබ ළඟමයි තියෙන්නේ. ඔබේ සිත තියෙන්නේ ඔබේ ළඟ. ඔබවට පරිසරය තියෙන්නේ ඔබේ ළඟ. ඔබේ ඇසුරු කරන්නන් ඉන්නේ ඔබේ ළඟ. කොටින්ම කිව්වොත් ඔබේ මුළු ලෝකෙම ඔබේ ළඟ තියෙන්නේ. එහෙම තියෙද්දි ඔබ ලෝකේ පුරා ඇවිදිනවා නම් එහෙම විමුක්තිය හොයාගෙන, සත්‍ය හොයාගෙන, දෙවියන් වහන්සේ හොයාගෙන, නිර්වාණය හොයාගෙන ඔබට හම්බෙන්නේ නැහැ. සරලවම කිව්වොත් ඔබට සිතියමත් දීලා තමයි එවල තියෙන්නේ. ඒක කියව ගන්න දන්නේ නැති ප්‍රශ්නයක් විතරයි ඔබට තියෙන්නේ. සිතියම ඔබේ ළඟම තියෙනවා. කවුරුත් ඔබට කිව්වේ නැහැ ඒක. ඒ නිසා මතක තියාගන්න. පළමුවෙන්ම එළියේ මේවා හොයාගෙන යන්න කලින් ඔබ ළඟ ඉන්න අයට ඔබේ ගනුදෙනුව හරියට පියවන්න. ඔබේ යුතුයකම හරියට කරන්න. ඒගොල්ලෝ නිකන් නෙවෙයි ඇවිල්ලා තියෙන්නේ. ඔය ඔබත් එක්ක තියෙන ලොකු ගනුදෙනුවක් නිසා ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ ඔබේ ප්‍රශ්නෙට උත්තරය උතන තියෙනවා. මොකද්ද ප්‍රශ්නේ? හැමදාම සතුටින් ඉන්න ක්‍රමයක් හොයාගන්න බැරි වෙච්ච එකේ ප්‍රශ්නේ. ඒ ප්‍රශ්නෙට උත්තරය උතරම දීලා තියෙනවා. ඔබ එතකොට හිතන්න පුළුවන් ඉතින් මම එහෙම කළාට එක්කෝ ඒගොල්ලෝ සතුට වෙන බව පේන්නෙත් නැහැ. එහෙම නැත්නම් මටත් සතුටක් නැහැ කියලා. ඔබට සතුටක් නැත්තේ මොකක් නිසාද? ඔබ මේ දේවල් අකමැත්තෙන් කරන නිසා. ඔබ තුල අර මං කලින් විස්තර කරපු සැබෑම ප්‍රේමය නැති නිසා. සැබෑම ප්‍රේමය නැති නිසා තමයි ඔබට එහෙම සතුටක් නැත්තේ. මෙහෙම හිතන්නකෝ, ඔබ පාරේ යනවා ගමනක්. ඒ යනකොට ඔබට මහමගදී හම්බ වෙනවා හිඟන්නේ. ඔබ යාට යම් මුදලක් දානවා. ඒක දාලා ඔබ යනවනේ. ඒ හිඟන්න අල්ලගෙන ඉන්න අතට හරි, එහෙම නැත්නම් වාජනයට හරි යම් මුදලක් දාලා ඔබ යනවා එතනින්. ඔබ එතනින් ගියාට දැන් ඒ හිඟන්නට ඒ මුදල දැම්මට පස්සේ ඔබ හිඟන්නගෙන් පෙරලා යමක් බලාපොරොත්තු වෙනවද? එහෙම එකක් නැහැනේ. ඔබ ඔබේ වැඩේ කළා ගියා. ඔබේ වැඩේ කළා ඔබ ගියා. දුන්නා ගියා. එච්චරයි. ඇයි මං අහන්නේ අපේ ජීවිතය ඇතුලේ අපිට ඒක කරන්න බැරි? හැබැයි අපි එහෙම නෑ. අපි එකක් දාගෙන ඉන්නවා. මම කරනව නම් මටත් කරන්න ඕන. ඔන්න ඔතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මටත් කරන්න ඕනේ. මම කරනව නම් මටත් කරන්න ඕනේ. ඒක ගනුදෙනුවක් එතකොට. අපි පෙරලා යමක් බලාපොරොත්තු වෙනවා. අන්න එහෙම බලාපොරොත්තු වෙන්නේ නැති අර හිඟන්නට සල්ලි දැම්ම වගේ ඔබට නිහඬව යන්න පුළුවන් නම් ඒක තමයි හරිම විදිය. ඒත් අපි එහෙම නැහැ. සැමියා හිතනවා මම උඹලට කන්න බොන්න ගේනවා, මම මහන්සි වෙනවා, මම දුක් විඳිනවා. උඹලා මට මෙහෙම කරන්න ඕනේ. බිරිඳ හිතනවා මම ගෙදර මෙච්චර වැඩ කරනවා, ළමයි බලා ගන්නවා. ඒවා මේ ඔක්කොම කරනවා. ඒක නිසා මටත් මෙහෙම වෙන්න ඕනේ. දෙන්න දෙපැත්තටම ගනුදෙනුවක් හදාගෙන ඉන්නවා. ඒත් මේක තේරුම් ගන්න පුළුවන් වුණා නම් දෙන්නටම තමන්ගේ යුතුයකම කළා ලස්සනට hina වෙලා ඉන්න පුළුවන්. හරි ප්‍රශ්නයක් නෑ. ඔයාට ඉතින් මහන්සි ඇති නේද? ඒකක් හදන්න අමාරුයිනේ. ඉන්න මම තේ හදලා දෙන්නම්. අපි දෙන්නටමයි දරුවන්ට ඔක්කොටම මම තේ හදනවා. රෙදි ටික හොදන්න අමාරුයිද? මං හොදලා දෙන්නම්. ඉන්නකෝ. සමහරවිට අනිත් පාර්ශවයේ කෙනා එක වාසියට ගන්නවා වෙන්න පුළුවන්, ප්‍රශ්නයක් නෑ. මං කියන්නේ ඔබ ඔබේ කොටස කරන්න. බොහොම සතුටින් අසල්වැසියට ප්‍රේම කරන්න. මං කලින් විස්තර කරේ කවුද අසල්වැසියා කියලා. ඔබෙන් පරිබාහිරේ ඉන්න සියලුම දෙනා අසල්වැසියෝ තමයි. ඒගොල්ලොත් එක්ක සතුටින් ඉන්න. ඒගොල්ලෝ සතුටු වෙනවද නැද්ද කියන එක ඒගොල්ලන්ගේ ප්‍රශ්නයක්. හැබැයි ඕන් වෙනුවෙන් ඔබට කළ හැකි උපරිම ප්‍රමාණය කළා ඔබ සතුටු වෙන්න. ඒක තමයි ඔබේ මාර්ගය. ඒක තමයි ඔබේ ගමන. ඔබට කවදාකවත් නොදුරු වෙනස්කම් ඔබේ ජීවිතේ දකින්න පුළුවන් වේවි.
කවදාකවත් නොදුරු වෙනස්කම්. ඔබ නිසා නොහොද නෝකාඩුවෙන් ඉන්න අයට කතා කරන්න. කතා කරලා ඒගොල්ලන්ට කියන්න මන් නිසා ඔයා හිත රිදව ගත්ත නේද? මං එදා ආවල් දවසේ ඕගොල්ලන්ට මෙහෙම දෙයක් කළා. එකෙන් අපි අතර නොහොද නෝකාඩුවක් ඇති වුණා. මට දැනුයි තේරෙන්නේ ඒක වැරදි කියලා. අනේ සමා වෙන්නේ සිද්ධිය ආපස්සට හරවන්න බෑ. ඒත් මට කනගාටුයි ඒ ගැන කියලා කියන්න පුළුවන්. කාටවත් හිත රිදෙන්න දෙන්න හොඳ නෑ ඔබත් එක්ක ඉන්න. ඔබවට පරිසරයේ ඉන්න කිසිවෙකුට. අන්න එහෙමුනොත් එහෙම ඔබ සැබෑවටම දෙවියන් වහන්සේ ළඟට යන සුදුස්සෙක් වෙනවා. නිර්වාණයට සුදුස්සෙක් වෙනවා. අල්ලාහ් වෙත යන සුදුස්සෙක් වෙනවා. බලන්නකෝ අර පීටර්ගේ බිරිඳ නේද? අසනීප තියාගෙන Tamanට අමාරුවක දැන එයා හරියට අප්‍රමාණ ප්‍රීතියටපත් වෙනවා. අනේ මගේ මහත්යාද දෙවියන් වහන්සේ හම්බෙන්න යනවා. එයාට ඒ අවස්ථාව හම්බෙලා එයා යාගේ හැමදේම කැප කළා. අනේකාගේ යහපත වෙනුවෙන්. අවසානයේ පීටර්ට දෙවියන් වහන්සේ හම්බුනේ නැහැ. හැබැයි පීටර්ගේ බිරිඳ දෙවියන් වහන්සේ ළඟට ගියා. එහෙම තමයි ඒක වෙන්නේ. ඔබට මේ යුතුයකම කරන්න පුළුවන් නම් අන් අය වෙනුවෙන් සියල්ල සිදු වෙලා තියේවි හරිම විදියට. ඔබ හරිම බලාපොරොත්තුවක් නැතුව මේ දේවල් කරනවා නම් පිරිසිදු හිතින් කරනවා නම් අවශ්‍ය පාර කැපිලා තියේවි. මේ ගැන අපි අනාගතෙත් තව කතා කරමු. මේවයිදි කොහොමද සිත වැඩ කරන්නේ? අපි ඒවට මුහුණ දෙන්නේ කොහොමද? ඒ ගැනත් අපි කතා කරමු. මේක පොඩි ආරම්භයක් විතරයි. ඉදිරියේදී මේ කතා බහ තව දිගට යනවා. එහෙමනම් ඔයගොල්ලෝ සියලුම දෙනාට යහපතක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.